ආයුබෝවන්. ඉතින් අද දවසේ මේ ඔගලොත් එක්ක සූදානම් වෙන්නේ ලෝකයටම ලොකු ප්‍රශ්නයක් වෙච්ච කසල ගැන කතා කරන්න. මේ ලෝකයටම ලොකුම ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන මේ කසල විවිධ ආකාරයෙන් වර්ග කරනවා. ඇයි ඒ වර්ග කරන්නේ කියලා දැනගන්නත් එක්කම ඔක්කොටම කලින් අපේ channel එක subscribe කරන්න. මේ වෙනකොටත් ඔයා subscribe කරලා නැත්නම් ලංකාවේ වැඩිම වීඩියෝ ගණනක් තියෙන ශිෂ්‍යත්වය වෙනුවෙන්ම සැදුම්ලත් ඔයාලගේ එකම channel එක අපේ channel එක subscribe කරලා යට තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ online පන්ති වලට සම්බන්ධ වෙනවා නම් මෙන්න මේ අංකයට message එකක් දාන්න. ඔයාගේ නමයි ශ්‍රේණියයි හතර ශ්‍රේණිය සහ පහ ශ්‍රේණිය. ඒ වගේම ඔන්න කසල මදුන් ලෝකේ හඳුනාගත්තා කසල වලින් වැඩක් ගන්න පුළුවන් කියලා. අපේ රටේ නම් තවම මේ වෙනකොට ලොකු වැඩක් අරගන්නේ නැහැ කසල වලින්. නමුත් පුතේ මතක තියාගන්න ලෝකයේ බොහෝ රටවල් විවිධ කර්මාන්ත ශාලා යොදාගෙන විශේෂ ව්‍යාපෘති යොදාගෙන ඒගොල්ලෝ පාරවල් පවා සංවර්ධනය කරනවා. මාර්ග සංවර්ධනය කරනවා. තවත් බොහෝ දේ කසල වලින් ප්‍රයෝජන අරගන්නවා. ඉතින් කසල කියන්නේ නුවණැත්තාට සම්පතක්. ඒ විදිහට අනාගතයේ අපේ රටත් දියුණු වේවා කියන ප්‍රාර්ථනාවත් එක්කම තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඒ වගේම ඔයාලට දෙන්න පණිවිඩයක්ත් තියෙනවා. ඒ පණිවිඩය මම අවසානට දෙන්නම්. හරි. අද කතා කරන්නේ ඔයාලගේ මේ ශිෂ්‍යත්ව විභාගයේ පරිසරයේ කොටසේදී ලැබෙන කොටසක් සහ ඒ වගේම සමාජයේ ජීවත් වෙනකොට ඔයාට සාමාන්‍යයෙන් ඉගෙන ගන්න ඕන දෙයක්. ඒ තමයි ඔයා දකිනවා විවිධ වූ තැන්වල තියෙනවා විවිධ වූ බඳුන්. කසල දැමීම සඳහා බඳුන්. එහෙමනම් මේ කසල දැමීම සඳහා බඳුන් අරගන්නේ කොහොමද? ඒ වගේම තමයි ඒ බඳුන් හඳුනාගන්නේ කොහොමද? ඔබගේ දෑම් මිලදී ගන්නවා නම් ඒ බඳුන්, ඒ වගේම තමයි ඒ වගේ තැනකට ගිහිල්ලා ඒ බඳුන් වලට කසල දානවා නම් කොහොමද කසල බැහැර කරන්නේ කියන කාරණේ තමයි අද කතා කරන්නේ. ඒ වගේ වර්ණයත් එක්කම පුංචිම පුංචි කවියකින් කියන්නයි යන්නේ. ඉතින් හරිම ලෙහෙසි මේ කවිය කියන්න. ඒ වගේම තමයි මතක තියාගන්නත් ඔයාලට හරිම පහසුයි. මේ බලන්නකෝ, මෙන්න මේ වගේ ලස්සනම ලස්සන පුංචි කවියකින් තමයි ඕගොල්ලන්ට මේක මතක තියාගන්න පුළුවන් වෙන්නේ. බලන්න හරිම පහසුයි. නිල් කඩදාසි කොල කාලා තැඹිලි පොලිතින් එකට දුඹුරු ලෝදිය පොල් කට්ටෙන් රතු වීදුරු දැම්මා. නිල් කඩදාසි කොල කාලා තැඹිලි පොලිතින් එකට දුඹුරු ලෝදිය පොල් කට්ටෙන් රතු වීදුරු දැම්මා. හරි ලෙහෙසි. කීප වතාවක් කිව්වොත් මගේ චූටි දුවට පුතාට මේක පහසුවෙන් මතක තියාගන්න පුළුවන්. එහෙනම් මේ බලන්නකෝ, මේකෙන් කියවෙන්නේ මොකක්ද? මම වර්ණයක් කියවෙනවා. රෝහල් වල ඒ වගේම තමයි පෞද්ගලික ස්ථාන, එතකොට රාජ්‍ය ස්ථාන, මේ හැම දෙයකම මේ වගේ විවිධ පැහැයෙන් යුක්ත බඳුන් තියලා තියෙනවා ඔයාලට මේ කියන කසල බැහැර කරන්න. ඒ පාටවල් සහ ඒ වර්ණයන් සහ ඒවට යොදන්න ඕනි මොන මොන කසලද කියලා තමයි දැන් මේ කවියෙන් මම කියලා දෙන්නේ. බලන්න, නිල් කඩදාසි. එහෙනම් මගේ රත්තරන් දුවේ පුතේ මේ බලන්න කොහොඳට. අපි මෙතනදී කතා කරන්නේ නිල් පාටින්. බලන්න, නිල් පාටින් මොනවද ගන්නෙ? නිල් පාට භාජනයට දාන්නේ කඩදාසි. දැක්කද? කඩදාසි. ඔන්න නිල් කඩදාසි කොල කාලා. අන්න කොල භාජනයට මොනවද දාන්නේ? කොල පැහැති භාජනයට. අන්න මගේ පුතේ, කොල පැහැති භාජනයට අපි දාන්නේ කාබනික ද්‍රව්‍ය. කාබනික ද්‍රව්‍ය. එහෙමනම් දැන් මේ කාබනික ද්‍රව්‍ය දානවනේ කොලපාටයකට. තුන්වෙනියට තියෙනවා තැඹිලි පොලිතින් එකට. ඒ කියන්නේ තැඹිලි. තැඹිලි පාට භාජනයට අපි දාන්නේ
පොලිතින් සහ ප්ලාස්ටික් පොලිතින් සහ ප්ලාස්ටික් ලේසි බලන්න කොච්චර පහසුද මේ දේවල් ඉගෙන ගන්න ඒ වගේම ඔන්න අපිට ඊළඟට කියනවා තව මොකද්ද දුඹුරු ලෝදිය පොල් කට්ටෙන් අන්න මගේ රත්තරන් දුවේ පුතේ මෙතනදී අපිට කියන්නේ දුඹුරු පාට එකක් තිබ්බොත් බැරි වෙලා හරි දුඹුරු පාට භාජනයක් ඔයා දුටුවොත් ඒකට දාන්න ඕනේ ඔයා ගතේ තියෙන මේ බලන්න දුඹුරු ලෝදිය පොල් කට්ටෙන් දුඹුරු ලෝදිය ඒ කියන්නේ ලෝහ ඔය යකඩ ගෑලියෙම අන්න එහෙම ලෝහ සහ පොල් කටු ලෝහ සහ පොල් කටු තමයි මේකට දාන්නේ අවසානයේ තියෙනවා රතු පාට ඔන්න රතු පාට මොනවා දාන්නේ රතු වීදුරු දැම්මා එහෙනම් රතු පාටෙන් පුතේ වීදුරු තමයි දාන්නේ රතුපාට භාජනයට වීදුරු දාන්නේ හරි පහසුයි දැන් මේ දේ ඔයාට මතක තියාගන්න නේ නිල් කඩදාසි කොල කාලා තැඹිලි පොලිතින් එකට දුඹුරු ලෝදිය පොල් කට්ටෙන් රතු වීදුරු දැම්මා කියන්න තව සැරයක් නිල් කඩදාසි කොල කාලා තැඹිලි පොලිතින් එකට දුඹුරු ලෝදිය පොල් කට්ටෙන් රතු වීදුරු දැම්මා ලෙහෙසි ශිෂ්‍යත්ව විභාගයට මේ වගේ පුංචි පුංචි කෙටි ක්‍රම වලින් ගත්තාම අපිට ඒක දිනන්න හරි පහසුයි ඉතින් මේ පණිවිඩෙත් එක්කම මේ කෙටි ක්‍රමෙත් එක්කම ඔයාට මේක ලියා ගන්න පුළුවන් පුංචි මතකයක් මේකේ තිබ්බහම ඇති ඔයාට එන්නේ ඉරි ගහන ප්‍රශ්නයක් ඒ වගේම සාමාන්‍ය ජන ජීවිතයේදී එදිනදා ජීවිතයේදී ඔයාට මේක පරිහරණය කරනවා නම් මෙන්න ක්‍රමය දැන් ඔයා දන්නවා මේ එන්නේ මොන මොන කසල ටිකද මොන මොන භාජනයට දාන්න ඕනි කියලා එහෙනම් නැවතත් කියන්න නිල් කඩදාසි කොල කාලා තැඹිලි පොලිතින් එකට දුඹුරු ලෝදිය පොල් කට්ටෙන් රතු වීදුරු දැම්මා ලේසි මේ තියෙනවා ඒකේ ඉතුරු කොටස් ටික නිල් පාට භාජනයට දාන්නේ කඩදාසි ඒ වගේම කොළපාට භාජනයට යොදන්නේ කාබනික දේවල් තැඹිලි පාට භාජනයක් තිබ්බොත් පොලිතින් සහ ප්ලාස්ටික් කියන ඒවා ඒ වගේම දුඹුරු ලෝහ සහ පොල් කටු රතු වලට දාන්නේ වීදුරු එහෙනම් හරිම පහසුයි මේක මතක තියාගන්න ඉතින් මං හිතන ඔයාලා ශිෂ්‍යත්ව විභාගයේ හොඳ ලකුණකට යන්න ඒ වගේම ඉහළම ලකුණකට යන්න ඔයාලට හොඳ වාසනාවක් ශක්තියක් ධෛර්යයක් ලැබේවි ඉතින් ඒ වෙනුවෙන් ඒක දෙන්න ඔයාට අපි නිබඳවම බැඳිලා ඉන්නවා ඔයාට පුළුවන් අපේ ඔන්ලයින් පන්ති වලට සම්බන්ධ වෙන්න ඒ වෙනුවෙන් කරන්න තියෙන්නේ මේ තියෙන නම්බර් එකට මැසේජ් එකක් දාන්න ඒ එක්කම මේ ගමම්ම කියනවා ඔයා චොක්ලට්ස් කනවා ඊට පස්සේ ටොෆි ආදී දේවල් කනවා මේ දේවල් ආහාරයට ගත්තට පස්සේ මගේ පුංචි දුවල පුතාලා හැමදෙනාම හැම තැනම පාරේ මේවා දාන්න එපා අදාල කුණු බඳුනට දාන්න ඒ වගේම තමයි කුණු බඳුනක් ඔයාට දකින්න නැති වුණොත් බස් එකේදී ආදි වාහනයකදී මොකක හරි යනකොට Tamanට කුණු බඳුනක් දකින්න නැත්නම් Taman ඒක වෙනමම බෑග් එකේ පොකට් එකක් තියාගන්න ඒකේ දාගෙන ගෙදර ගෙනල්ලා ඒක නිසි පරිදි කසල කළමනාකරණය කරලා ඒ අදාළ තැනට යොමු කරන්න ඒකෙන් අපේ රට ලස්සන වෙනවා ඒකාන්තයි ඒ වගේම තමයි අපේ රට සුන්දර වෙනවා ඒකාන්තයි අපි අපේ රටට ආදරෙයි මේ තියෙන්නේ අපේ රට සුන්දර ශ්‍රී ලංකාව මේක රැක ගන්න ඕනි ඒ නිසා මතක තියාගන්න අපේ රට ලස්සන රටක් කරමු කසල වලින් වැඩක් ගන්න පුළුවන් කසල වලින් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් ලස්සන රටක් කරමු ඒ කියලා හැමතැනම කසල දාන්න යන්න එපා එහෙනම් මෙන්න ඔයාට අද දවසේ දුන්නා මේ විදිහට වර්ණය අනුව යොදන කසල වර්ගය ඉතින් මේක ශිෂ්‍යත්ව විභාගයට වාට ඉන්න පුළුවන් පාඩම් කරගන්න අපි තවත් වෙලාවක තවත් දවසක මේ විදිහම වීඩියෝ එකකින් නැවතත් හම්බ වෙන බලාපොරොත්තුෙන් අදට සමුවර ගන්නවා හැම දිනාටම
සුබම සුබ දවසක් ආයුබෝවන් ජයෙන් ජයම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝට.